නංගි කූල් වතුරක් ගේන්න. 4-1, valiant effort. ඒ චූටි වතුරක් ගේනවලු. ඒ මගේ ෆෝන් එක චාර්ජ් වෙලා ඉවරයි දරා. මං දන්නේ නෑ බලා ගන්න ඉතින්. මගෙන් අහන්න. මේකේ යකෝ බැටරි නෑ තාම මේකේ ආපන් චාර්ජර් එකට බැටරි නැත්තම් දැන් උදේ කාමරෙන් ගහ ගන්න මට කියන්නේ. අනිත් මගේ චාර්ජර් මට බෑ මට මෙතනම ගහන්න ඕන. කන පලාන්න දුන ඕක ගලපන්. බෑ බෑ අයියේ. ගලපන් ගලපන්. බෑ මට බෑ. ඔය ඔය කාමරෙන් ගහ ගන්න මේක මට. ගලපන් ගලපන් ඕක. බෑ බෑ මට මං කිව්වනේ මට මෙතන දෙන්න බෑ. මං මෙතන මේක ගහගෙන මැච් එක බලනවා. දැන් දසුන් චානක බැට් කරනවනේ ඌ අවුට් වුණාම හරි යන්න. ගහන්න දෙනකම් වැඩක් නෑ මේක ගහන්නත් දුක. බෑ ඉතින් ඔයා ගෙදර හිටියේ නෑනේ මං මෙතන පුටුවක් හදාගෙන මෙතන. උනාට මම මේක හරි බෑ. ගහන්න ගියේ චාර්ජර් එකට. නංගි කූල් වතුර ගේන්නේ නැද්ද? බෑ බෑ මං කිව්වනේ බෑ කියලා මං මෙතන ගහන්න ඕනේ ෆෝන් එක. එච්චරයි. ඉඳපන්කෝ දෙන්නම් උඹට මං චාර්ජර් එපා වෙන්න අද. ඉඳපන්කෝ. දැන් ගාගෙන ඉන්කෝ චාර්ජරේ. පව් ඉතින් අසරණ කොල්ලෝ. දැන් අපරාධ දෙනවා 100 නැති වෙන්න නේ. ඈ? ඔව් ඔව් ඇයි ඉතින් තට්ටුව දාන්නේ අද කොහොමත් දස කීයක් ගැහුවද? දස්සලට දෙන්න. අද ලස්සනට තියන්න ඕනේ කොහොමත්. මේ චාර්ජරේ පොඩ්ඩක් ගහ ගන්නද බං? ඇයි දැන් මට මේ බැන්න නේද? පොඩ්ඩක් දීපන්. බෑ බෑ ඉතින් මං මෙතන ගහනවා කියවනේ බෑ. බෑ මට මාර සද්ද යන්නේ දැන් මේ. බෑ. ලස්සනට තියාගන්න එන. මොකද්ද? මොකක් හරි. ආ ගහ ගන්නකො එන. ආ දැන් මේ වගේ වැඩක්ද කරේ නේද? හරි අපි බලාගමුකෝ. හරි. හරි. එහෙමනේ නේ. හරි අපි බලාගමු එහෙනම්. දැන් මේ මගේ මූණට මේ මගේ නායයට මේ චාර්ජරේ ගැහුවා එහෙනම් නේ. හරි අපි බලාගමුකෝ. නංගි උඹ දැක්කේ නෑ වගේ හිටියා මේක නේද? ලස්සනයි නේ. හරි හරි වත් මේමනේ කරේ. මම මීට වඩා හොඳ එකක් දෙන්නම්. හරි හරි. ඒක මරු ඈ. ඉන්න. Have an opportunity of making it count, get to 12 points. දෙන්නම් උන් ටික පුච්ච හිල් වෙන්නම. මටත් දුන්නනේ කෝස් එක නේ. බලමුකෝ එහෙනම්. ආ දුරල්ලි අවුලෙන් ආවේ නේ. නෑ අවුලක් නෑ එහෙම අවුලක් නෑ. එහෙම අවුලක් කියලා හිතුවොත් අඩෝ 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 මොකද්ද? හරි. ඒ අවුලක් නෑ නේ එහෙමත් හොඳයි නේද? මේ මං තරහ නෑ දැන් ආ. තරහද නෑ නේ? මං නම් තරහ නෑ. අවුලක් නෑ නේ. සීයා නැතුමානේ. මටත් පුළුවන් මේ වගේ හොඳට. ෂේප් එකේ මාරු වෙන්න ඕනේ. නෑ තට්ටු ඕනේ නෑ ඔයාගේ. මේ ආ මේකත් අරන් යන්න. ආ ආ ආ මේ තියෙන්නේ ආ..